මන් දැන් ඉන්නේ ආදරය ගැන පුංචිම හැඟීමක්වත් හිතට නොයන කාලෙක. කවුරුම හරි කෙනෙක් එයි කියලා ඇහුවොත් හේතුවක් නැහැ. ඒත් මට මෙහෙම ඉන්න එක හොඳයි කියලා දැනෙලා ඉවරයි. මට ආදරේ නැති හිත පීර මං වෙනුවෙන් ආදරේ හුවෙකින් උනේ හේතුවක් නැතුවම තනියෙන් ඉන්න එක හොඳයි කියලා හිතට තේරුම් ගිය එක. බැඳීම් එක්ක පොරබදලා හෙව් ආදරයට වඩා හැම දෙයකින්ම අයින් වෙලා නිදහසේ ඉති මගේ හිතට දැනෙන මේ හැඟීමට නිදහසට මං හරි ආදරෙයි.